මුත් එකතුයි දැන් මූ එයත් එක්ක. තුටු වැටේ, තුටු වැටේ. අනේ වැටෙයි. ඔව් බබා තුටු වැටේ. කට සෙට් එක තමයි මරු නේද? අර තියෙන අද්දේ අපි වගේමයි අල්ලගන්නේ අර. ඔව්. මේ ඉතින් මාව හුරු නෑනේ මිනිහට. දැන් ඊයේ උදේ ඉඳන් මං හෙව්වා හෙව්වා හිටියේ නෑ. ඒකල හවස 6ට විතර තමයි කතා කරනකොට ඕන් කුස්සිය දොරේ හිලෙන් ඌ කාලා හදාගෙන ඉන්නේ ගෙට එන්න. එතකොට තමයි ආවේ. මං කිව්වේ කන් දෙක බලන්නකෝ මාමා අපේ කන් වගේ. ඔව්. හරි කැමති ඔය කන් දෙක අල්ලනවා නම්. අර ඒ අපේ හොඳට සනීපෙට ඉන්නවා. තුටු කන කහනවා මා පුතා. කොහෙන්ද කො කන බලන්න කන. අනේ අප්පෝ මේ පේනවා දැස් දෙක පියාගෙන.